ලංකාග්ලිට්ස් එක් මොහොතක් කතා පෙළක් Nobody knows. It's about ethics. It's about corruption. It's about the mafia. It's about justice. Nobody knows. කවුරුවත් දන්නේ නැති චිත්‍රපටියේ මංගල දර්ශනය පවත්වන්න අපි ආරම්භ කරන්න යන්නේ මම ඉතාම ආදරෙන් ආරාධනා කරනවා සංගීතා වීරරත්න රංගන ශිල්පිනිය සහ අභිනේත්‍ර ඒ වගේ සහයෝගියක් මගේ එයාට ආරාධනා කරනවා ඒ වගේම මම ආරාධනා කරනවා 2020 විශ්ව රූරකින ලෙස කිතුගත් අපේ සුන්දර කැරලින් ජූරිට ඊළඟට මම ආරාධනා කරනවා ජාතික චිත්‍රපට සංස්ථාව වෙනුවෙනුත් අපේ සිනමාවේ සියලුම ශිල්පීන් වෙනුවෙනුත් අපේ ආදරණීය රවීන්ද්‍ර රන්දිනිය මහත්මයාට ඊළඟට මම ආරාධනා කරනවා ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් ප්‍රවණ මහත්මයාට ඇත්තටම අජිත් ප්‍රවණ මහත්මයා සැබෑ පොලිස්පතිකාරී මගේ චිත්‍රපටියේ ප්‍රධාන චරිතය රඟපාන්නේ චරිතයක් නිර්මාණය කරන මගේ අපේ රංගන ශිල්පී බිමල් ජයකොඩි මහත්මයාට ඒ වගේම මගේ චිත්‍රපටියේ නිෂ්පාදිකා සමම්මලි හේවාමාන්‍ය මහත්මියට මගේ චිත්‍රපටිය වල මම ආරම්භයේ පටන්ම අද වෙනකන් මගේ සෑම චිත්‍රපටයකම ප්‍රචාරක කටයුතු කරන්න මටත් වඩා උනන්දු වෙච්චි මගේ සහෝදර අතුල මාවලගේ මහත්මයාට අපේ චිත්‍රපටයේ ළමා චරිතය නිරූපණය කරන අපේ චිත්‍රපටයේ වීරවරිය නිමේෂා ඇන් කියනියට ඊළඟට චිත්‍රපට ප්‍රදර්ශකයන්ගේ සංගමයේ සභාපති අනුරාධ රැකව මහත්මයාට මම ආරාධනා කරනවා ඒ වගේම අපේ චිත්‍රපටයේ රංගන ශිල්පීනි ජයනී සේනානායක සහෝදරියට මම ආරාධනා කරනවා ඒ වගේම සියලුම අපේ චිත්‍රපටයේ කාර්මික ශිල්පීන් නියෝජනය කරමින් රවීන්ද්‍ර ගුරුගේ මහත්මයාට මම ආරාධනා කරනවා ඒ වගේම ඊළඟට අපේ මේ මංගල දර්ශනය සඳහා අනුග්‍රහය දක්වන පැත්‍රපෙන් සීපුත් සමාගමේ සහ සීපුත් එක්ස්පෝර්ටර්ස් ඇසෝසියේෂන් එකේ සභාපති දිමාන් ප්‍රනාන්දු මහත්මයාට මම ආරාධනා කරනවා ඒ වගේම චිත්‍රපටයේ සම නිෂ්පාදකවරුන් වෙන චරිත් නායකයන් සහ උදාර රත්නායකට ආරාධනා කරනවා තහනම් පත්තු කරන්න විශාන්ත මනමේන්ද්‍ර සජේස් වසන්ත පීරිස් රෝහන් පෙරා කලායක මම ඔක්කොටම එකතු වෙලා එක පානක් දල්වන්න කියලා ආරාධනා කරනවා ඒ කට්ටියට මොකද අනාගත සිනමාව ඒකවල අපි තමයි තියෙන්නේ මොකද අපි වැඩි අනුරාධ රැකව මහත්මයා නැත්නම් අනුර ජසන්ති ආරච්චි චිත්‍රපට ප්‍රදර්ශනයේ සංසදයේ ලේකම් ඊළඟට ආරාධනා කරනවා අපේ චන්න පෙරේරා සෝවිලාට එයාට පාරක් දැල්වන්න කියලා ඒ වගේම වෛෂත් ඒසියා සමාගමේ අධ්‍යක්ෂක ප්‍රියන්ත කාර්යප්‍රමුඛ මහත්මයාට ආරාධනා කරනවා අයිලා පානක් දැල්වලා අපිට ආශිර්වාද කරන්න කියලා මම අවසාන වශයෙන් පාලපත්තු කරන්න මම පාලපත්තු කරන්න මට ආරාධනා කරගන්න ස්තුතියි
Nobody knows. සුභසන්ධියාවක් සියලුම දෙනාට මගේ අපේ විද්‍යාලයේ නිෂ්පාදක සමන්ත නිරවමන් මහත්මියගේ ආරාධනා පිළිගැන අද අපේ චිත්‍රපටයේ නමුල දර්ශනයේ ආරම්භ පැමිණි ඔබ සියලු දෙනාම ඉතාමත් ආදරයෙන් සහ ගෞරවයෙන් මම චිත්‍රපට අධ්‍යක්ෂවරයෙක් පිළිගන්නවා. ඇත්තටම මම පොඩි ඉල්ලීමක් කියලා ඔය සියලු දෙනාම මගේ මංගලයේ ඉල්ලීමක් කියන්නේ අපේ සිනමා කර්මාන්ත වෙන්නේ අපේ දේශීය සිනමා කර්මාන්ත වෙන්නේ අපේ හැමෝම චිත්‍රපටය බලලා ඒ චිත්‍රපටයේ පිළිබඳව තමන්ගේ දැන් සමාජ මාධ්‍ය ගාමත්ම ප්‍රේරණයි. ඒ සමාජ මාධ්‍ය තුළින් මේ චිත්‍රපටයේ පිළිබඳව තමන් චිත්‍රපටයේ කැමතිලා ඒ කැමති බවව සතුටුවන බව ප්‍රකාශ කරලා අනිකුත් අය චිත්‍රපට නිර්මාණ ආරාධනා කිරීම තුළ අපේ සිනමාවට ලෝක සිනමා කර්මාන්තයට ලොකු උත්තේජනය ලබා ගන්න පුළුවන්. මගේ චිත්‍රපට අනිකුත් ඕනම චිත්‍රපටයකින් කරනවා මම කැමති වෙනවා. ඉතින් චිත්‍රපට බලනවා නම් විතරක් සමාජයක් විතර තුනක් ඒක ඉවර ගන්න. වැඩි කතා කරන්න මොකද ඔයාලට Can a teenage girl's dream change the world? A Bennett, Rathnayake cinematic creation. Kavuruwath Danne. Nobody knows. එක් මොහොතක් කතා බලන්න. Subscribe now.